In the still of the night, I think of you. My heart beats with every thought of you. Welcome to Joseph and Amali Vlogs. Tell something. Tell some. My love, how is the Sri Lanka service? Service is excellent. Excellent. I recommend anybody who wants to get the car, buy a car, come straight right down here. Their service is excellent. They are Yeah. very reliable, straightforward, and nice price also. They will assist you in Yeah. everything. To get the right, to make the right decision to buy a car, come to us Sri Lanka. So I recommend. මෙතන මට ගොඩක් සන්තෝෂයි අපේ මේ සමාධි මාර්ගය සහ අපේ Joseph. ජෝසප් මාර්ගය ඉතින් දැන් all that Thank Yes, you so sir. much, sir. Hi everyone, welcome to our YouTube channel. ඉතින් කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලත් පරිස්සමින් සතුටින් ඉන්නවා ඇති කියලා. අද අපි දෙන්න කොහෙද මේ යන්නේ එකම කලර් එකකින් ඇඳලා අද අපිට ස්පෙෂල් දවසක්. මේ වීඩියෝ එක දකිද්දිම මං හිතන්නේ ඔයාලා දන්නව මොකක්ද ඒ කියලා. ඉතින් අපි ඉස්සරහට කතා කරමු මොකක්ද ඒ ස්පෙෂල් කියලා. ඉතින් මං හිතුවා මේ පාරත් මේ අපේ ස්පෙෂල් දවසත් ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ කියලා. ඒ නිසා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අද අපිට අලුත් යාළුවෙක් එකතු වෙනවා. අද ඉඳලා ඒ යාළුවත් එක්ක ඔයාලට අපි වීඩියෝ සරන් එන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් අපි මෙයා මොනවද මේ ගණන් කරනවා මේ අපේ යාළුවාව ගන්න යන සල්ලි තමයි අපි මේ ගණන් කරන්නේ. ඉතින් මේක දැම්ම කියලා ඔයාලා කවුරුත් වැරදිට හිතන්න එපා. අපි මේ තැනට එන්න පුදුම කට්ටක් තමයි කෑවේ ළමයි. ඉතින් මම කැමති ඔයාලට මේ දේවල් ෂෙයා කරන්න. මම කැමති ඔයාලටත් කියන්න. අපි මොන හරි දෙයක් අපි ලබා ගන්න නම් අපි ඒකට උනන්දුව කැපවීම අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒ වගේම ඕනම දෙයක් කරන්න ගියහම අපිට පොඩි කාලයක් යනවා. ඒ නිසා අපි ඉවසීමෙන් හැමදේම දරාගෙන ශක්තිමත්ව එකට මුහුණ දෙන්න ඕනේ. කම්මැලිකම අතාරින්න ඕනේ. කම්මැලිකම ගන්නවත් එපා. ඒ වගේම කවුරු හරි කෙනෙක් ගොඩ යනවා නම් අඩියක් හරි ඉස්සරහට යනවා නම් ඒ කෙනාට හදවතින්ම අපි යාට ස්තුතිවන්ත වෙන යාට සුබ පතන්න ඕනේ හදවතින්ම. අපි ඒ වගේම Tamanටත් ඒ වගේම ලැබෙනවා කියලා මතක තියාගන්න ඕනේ. හරි අපි දැන් යමු වීඩියෝ එකට. අපි දැන් මේ ෆිනෑන්ස් එකට ඇවිල්ලා තමයි ඉන්නේ. ඔයාලගේ වෙහිකල් එකටත් ෆිනෑන්ස් එකක් දාගන්න ඕන නම් අපි රෙකමන්ඩ් කරන එකම තැන තමයි සිංගර් ෆිනෑන්ස්. ඇත්තටම හොඳයි. එයාලගේ සර්විස් එක ගොඩක්ම හොඳයි. පොඩි කාලයක් ඇතුළත රස්ති අඩු වෙන්නේ නැතුව ඉක්මනින්ම වැඩේ කරගන්න පුළුවන් එකම ආයතනය සිංගර් ෆිනෑන්ස්. How is the singer finance? Their service is very nice. Very Nice. very nice. Singer Phoenix. They are excellent. Okay. Number one. What number one is Number Sri one Lanka? Phoenix in Sri Lanka. You go for singer Phoenix. 86,000 වගේ වෙනවා. Nice. Then you come up with a key again. තවට වෙනවා 86 කියන්නේ 172,000 වගේ. 172. That's right. I know. I know. Not highly. You have to. I know. Huh? High price. No? You have to go and I mean, so. But if you do that, it will be better to be in a safer side. One second. Darling. My chocolate. Hey.
Are you happy today? Yeah, yeah. Right. Sri Lanka. Sri Lanka. Thank you. Thank you. Akan. Okay, sir. Very good. Very good. Arjun. Sorry, sir. My ID लिया मेरा ID नहीं Write it on your website. इधर My love, how is the Sri Lanka service? Service is excellent. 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 I recommend anybody who wants to get the car, buy a car, come right down here. Their service is excellent. They are Yeah. very reliable, straightforward, and nice price also. They will assist you in Yeah. everything. You get the right, to make the right decision to buy a car, come to us. So I recommend. So, සර් කියනක සර්ගේ නම මොකක්ද මේ ආයතනය කොහොමද සම්බන්ධ කරගන්නේ එන විදිය මගේ නම රංජිත් ආර්ථේවා. මගේ ව්‍යාපාරයේ නම ශ්‍රී ලංකා ශ්‍රී ලංකා ට්‍රේඩර්ස්. ඔව් මගේ ව්‍යාපාරයට ව්‍යාපාරට වයස වෙන අවුරුදු 45ක් මට 70ක් වෙනවා. මම අවුරුදු 25 පටන් ගත්තේ ව්‍යාපාර. ඊට පස්සේ මම එයාපෝස් එකේ මගේ ඔව් අර්සර්ගේ ෆොටෝ එක එහෙම තියෙන්නේ නේ ඉතින් මගේ සර්විස් එක මම හැම වෙලේම බලන්නේ මම කස්ටමර් ආරක්ෂා කරගන්නයි. ඒගොල්ලෝ තමයි මම මේකට මේකෙන් තියෙන අවුරුදු 35 මොකදවා මේ සර්විස් එක සම්බන්ධව. ඉතින් ඒ වගේම මේ හරි සතුටුයි දැනට මට ලංකාවේ නීතියානුකූලව ගෞරව සම්මාන 4ක් හම්බෙලා තියෙනවා. ඒ අවස්ථාව මතක් කරගන්න ඕනේ. ඉතින් මම බලන දෙයක් තමයි කස්ටමර් බොහොම අමාරුවෙන් මුදල් හොයාගෙන ඉන්නේ. මගේ දැනුම, මගේ ධනෙ, මගේ ට්‍රැක් සම්බන්ධව මම කළා. මම අදාළ වහනක් ලබාගෙන ඒක මම සාධාරණ ජීවිත ලාභයක් තියාගෙන තමයි මම මේක කරන්නේ. මෙතන මට ගොඩක් සතුටුයි අපේ මේ සමාජ මාර්ගයේ අපේ ජෝසප් මාර්ගනා ඒ දෙන්න බොහොම එයා ලංකාවෙත් නේ කොහොමද මොකද හිතන්නේ එයා ගැන මම මේක මේ බෞද්ධලේ මම ගෙදෙටි කියලා දෙනවා ඊ රාත්‍රියේ පවා මම ගෙදෙටි මතක් කරලා ජෝසප් මාර්ගනා මොකද මම මේ වචනේ කියනවා හරි calm mind හරි calm mind ඒක තමයි තියෙන්න ඕනේ මම මේ වැඩිහිටියෙක් වශයෙන් මම මේක කියන්නේ මොකද හරිම සතුටුයි ඒ understand mind නැත්නම් realization mind ඒක ඒ මාස තියෙනවා හරි වටිනවා ඒක තමයි අපි කාටත් දෙන්න ඕනේ ඉතින් ගොඩාක් මට සතුටුයි ගොඩාක් පින් අපි කෙරෙහිව තිබු විශ්වාසය නැති වෙන්නේ මම මේ ඉතින් ඉල්ලීමක් කරනවා ශ්‍රී ලංකාව කියලා කියන්නේ අපේ ආයතන කියලා ඒ ගිහින් අනිවාර්යෙන්ම thank you very much thank you very much thank you so much. අපි එහෙනම් යනවා බොහොම ස්තුතියි ඊළඟ කාතුනේ get you Yeah.
Yeah. Okay. So much to see, sir. Okay, sir. Thank you so much, sir. ඔයාලට වෙහිකල් එකක් ගන්න ඕනේ නම් මේ ශ්‍රී ලංකා කියන ආයතනේ කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඩෙස්ක්‍රිප්ෂන් එකේ සියලුම ඩීටේල්ස් මම දාලා තියන්නම්. ඉතින් මේ ආයතනය නම් ගොඩක්ම හොඳයි. ඉතින් එතන හර සුවඳශීලී කතා බහක් හරිම හොඳයි නේ සර්. මේ සර්. Yes, sir. All that thing. Thank you so much, sir. Thank you, sir. Thank you, sir. Thank you so much, sir. We really appreciate all the අපි එන්නම් support. බලලා යන ෆයිනලි අපේ ඔක්කොම වැඩ ටික දැන් ඉවරයි. කී එකත් අරගෙන දැන් අපි යන්නයි හදන්නේ. මේ වෙලාවේ අපේ හොඳම යාළුවා අපේ සුබා තමයි අපිට ඩ්‍රයිව් කරන්න උදව් කරන්නේ. ඉතින් ෆස්ට් ටයිම් අපිට යන්න ටිකක් අමාරුයිනේ. ඉතින් ඒ නිසා එයා අපිත් එක්ක යන්න ආවා. අපි යනවා. Thank you so much. අපිට මේ දෙයට හෙල්ප් කරපු හැම කෙනාටම. Petrol done. My love. We got already our vehicle, no? Now we are going. Yeah. आप खेल सकते हो, ठीक है। आगे चल रहा है अपना एक गेम। रिसिप्ट के कॉपी है का On है. रिसिप्ट के कॉपी का अभी WhatsApp पे सेंड करा मुझे. आप इतने ढूंढना. දුන්නනේ. මොකක් ඇතුළේ මම එනවනේ ගැටේ Thank you. Hello. Smile. Suah කොහොමද driving? AC කඩ කරන්න. දොර ඇරලා නේ. Door. Signal එක බලගන්න. අපි යනවා අලුත් වෙහිකල් එකේ. AC එකේ ඔය බයි කරා කලින්. not වැඩනේ. ආයි යමුද හමුද කියලා. නෑ මාම කිව්වා AC දාලා තියන්නේ කියලා. නෑ තෑල් කිව්වා. නෑ නෝ. ඉතින් මමයි මගේ හස්බන්ඩ් ගොඩාක් සතුටින් තමයි අද මේ ගමන ආවේ. ඉතින් අපි වෙහිකල් එක දැන් අරගෙන යනකොට වෙනකම්ම අපි ගොඩාක්ම සතුටින් තමයි මේ හැමදේම කරන්නේ. ඉතින් දැන් මගේ හස්බන්ඩ් ඩ්‍රයිව් කරන්න යන්නේ. ඒ නිසා දැන් අපි එල් බෝඩ් එක දාන්න ඕනේ. මොකද අපිට තාම ලයිසන්ස් එක ඇවිල්ලා නැහැනේ. ඒ නිසා අපි එල් බෝඩ් එක දාගන්න. ඔයාලට පුංචි දෙයක් කියන්න ඕනේ යාළුවනේ. අපි හැම වැඩකදීම අපි හැම වෙලාවෙම හොඳ හිතින් අවංකයෙන්ම තමන්ගේ දේ කරන්න ඕනේ. එතකොට අපිට ඕන දෙයක් අපිට ලැබෙනවා. එහා සමානව අපි හැම වෙලාවෙම හොඳ හිතින් හොඳ දේවල්ම තමයි අපි කරන්න ඕනේ. පුළුවන් තරම් අපිට තියෙන ප්‍රමාණයෙන් අපිට පුළුවන් විදිහට වචනකින් හරි මිනිස්සෙකුට උදව් කරන්න. ඒක තමයි ඒක ඇත්තරම ගොඩක් වටිනවා. ඒක ඒ වගේම අපිට පෙරලා අපිට ලැබෙනවා. ඉතින් මම යාළුවත් එක්ක පුංචි දේ තමයි ෂෙයා කරගත්තේ. ඔන්න ඉතින් හස්බන්ඩ් ඩ්‍රයිව් කරගෙන ගියා. බලන්න එයාගේ මූණේ තියෙන සතුට. එයා පුදුම සතුටකින් ඉන්නේ. මොකද එයාගේ ලොකු හීනයක්. මටත් හරිම සතුටුයි. එයාට මේ වෙලාවේ එයාට පුළුවන් තරම් වයිෆ් කෙනෙක් විදිහට හැම දෙයකදීම එයාගේ හැම දෙයකටම ළඟින් ඉඳලා එයාට පුළුවන් තරම් සපෝට් එක මම එයාට දුන්නා. ඉතින් මටත් හරිම සතුටුයි එයා මේ විදිහට ඉන්න එක. මං හිතනවා මේ වෙලාවේ නන් අයරින් අපිට උදව් කර හැම කෙනාටම අපි ගොඩාක්ම ස්තුතියි කියනවා. thank you so much කියනවා. මොකද එයාලගේ සපෝට් එක නිසා තමයි අපිට අද මෙතනට එන්න හම්බුනේ. ඉතින් ගොඩාක්ම ස්තුතියි. නම් වශයෙන් කියන්න බෑ හැම කෙනාටම අපිට උදව් කරපු හැම කෙනාටම මේ වෙලාවේ අපි ස්තුතිවන්ත වෙනවා. ඉතින් මං හිතනවා ඔයාලා අපේ වීඩියෝ එක ආසාවෙන් බලන්නේ නැති කියලා.
ඉතින් අපි ඉක්මනටම අලුත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න, සතුටින් ඉන්න. Thank you so much for watching.